The Poshana Sahal program was initiated by the Business Incubation Center of Sanasa International in 2020 as a pilot project with few selected Sanasa cooperative societies in the Kurunegala district, with the leadership of Ahugada Sanasa Cooperative Society. The first activity was explaining Sanasa societies, the key objective of the project. මම අද ඔයාලට විශේෂ ව්‍යාපෘතියක් පිළිබඳ හඳුන්වා දෙන්න තමයි අද මෙතෙන්ට මේ අවස්ථාව ඉල්ලාගත්තේ. විශේෂයෙන්ම මෙහි ගොවි ජනතාව මූලික කරගත්තු ප්‍රදේශයක්. එතකොට වී වගා කරන ගොවියන්ගේ වී වගාව සුරක්ෂිත කරන වැඩසටහනක් පිළිබඳව සණස ජාත්‍යන්තර සමාගම මගින් මූලික කරගත්තු වැඩසටහනක් පිළිබඳව දැනුවත් කරන්න තමයි මම මෙතෙන්ට ආවේ. විශේෂයෙන්ම මේ ප්‍රදේශයේ ලොකු අතිරික්ත වී ප්‍රමාණයක් තියෙනවා. එතකොට අතිරික්ත වී ඊළඟ කන්න වෙනකන් ගබඩා කරගෙන ඉන්නවා. වී විවිධ තමයි තියෙන්නේ. එතකොට යම්කිසි වී භාවිතා කරලා අගය වැඩි කරන නිෂ්පාදනයක් ගැන කියන්න තමයි මම උත්සාහ කරන්නේ. ඒකෙදි කරන්නේ තමන්ගේ නිවෙසේ තියෙන වී ටික භාවිතා කරලා පාරිභෝගික අවශ්‍යතාවය තියෙන පාර්ශ්වයක් වෙත හාල් වශයෙන් මේක ප්‍රොසෙස් එකක් කරලා අගය වැඩි කිරීමක් කරලා වෙළඳ පොළට දාන ක්‍රියාවලියක්. මේකට නමෙන් කියන්නේ පෝෂණ හාල්. The second activity was the Business Incubation Center discussed with the Post-Harvest Technology Institute and arranged a training for the farmers of the selected societies to train them the technique of making parboiled rice. අද ඔබතුමා ඔබතුමියලා පැමිණලා ඉන්නේ ගුණාත්මක සහල් කියන මානසිකත්වයෙන් වුණාට අපේ ආයතනයේ ලොකු කාර්යභාරයක් සිද්ධ වෙනවා. ලංකාවේ වැවෙන සියලුම එළවලු පළතුරු ධාන්‍ය භෝගවල පසුපස් වුණු තාක්ෂණය පිළිබඳ පරීක්ෂණ කරන ආයතනයක් තමයි අපේ ආයතනය. අද අපි බලාපොරොත්තු වෙන්නේ ඒකෙන් එකක් ගැන පුහුණු වැඩසටහනක් දෙන්න. උසස් තත්ත්වයේ සහල් නිෂ්පාදනය පිළිබඳ පුහුණු වැඩසටහනක් ලබා දෙන්න. පෝෂණීය සහල් නිෂ්පාදනයේදී වැදගත්ම කාරණයක් තමයි අපිට මේ පෝෂණය වී ඇටේ කොතනද තියෙන්නේ කියන එක දැන ගැනීම. මේ තමයි සහල් ඇටේ හරස්කඩ. මේ විදිහට තමයි හාල් ඇටේ තියෙන්නේ. එතකොට මේකේ සඳහන් වෙලා තියෙන පරිදි මේක පෝෂණ ගුණය තියෙන්නේ සහල් නිවුඩේ. This is a brand new task. Therefore, a challenge and risk-taking. This is important for the leaders of the cooperative societies to give leadership, guidance and support to their members. මා දකින විදිහට මේ ප්‍රදේශයේ මේ අහුගොඩ සණස තමයි මේක නමෝ විත්තියෙන් පටන් ගත්තේ කියලා. ගිය අවුරුද්දේ කැම්පස් එකේ අර පුහුණු වැඩසටහනක් තිබ්බ වෙලාවෙත් මම එතනදි මේක පැහැදිලි කරා. සමිති ගානක් ඇවිත් හිටියා. නමුත් හාල් පැත්ත ගැන කතා කරන් හිටියේ අහුගොඩ සණසින් විතරයි. මේ පැත්තේ කරන්නේ බොහොම අසරණ ජනතාව ඉන්න හින්දා වී ටික ගන්නවා. ඒගොල්ලන්ට යන වියදම් ටික ගන්න වී ටික විකුණනවා. ඊට පස්සේ ආපහු වැඩ කරන්න නෑ, කන්න බොහොම වී ටිකක් ඉතුරු වෙනවා. හැබැයි අපිට උවමනාව තිබ්බා මේ වී ටික විකුණන්නේ නැතුව ගෙදරම තියාගන්නේ කොහොමද කියලා. ඒකට විසඳුමක් හොය හොය තමයි හිටියේ. ඉන්නකොට සමහර කට්ටිය අපි කිව්වා ඔයගොල්ලෝ කැමති නම් මේ පැත්තේ තියෙන වී ටික එක්කාසු කරලා අපි ඔයාලට ලක්ෂ 20 30 දක්වා වුණත් අපිට ණය දීමේ හැකියාව තියෙනවා. ප්‍රදේශයේ කලාපයේ සමිති 18ක් අතරින් ගත්තාම හේරත් සණස කියන්නේ වත්කම අතරින් 1 2 ඉන්න සමිතියක්. එතකොට අපිට අපේ මූලික ආදායම වෙන්නේ ණය. එතකොට මේ ණයත් අපි දෙන ණය මිනිස්සුන්ට යහපතක් වෙනුවෙන් දෙනවා නම් තමයි ඒකේ ප්‍රයෝජන තියෙන්නේ. නිකන් අපි ආවර කියලා වැඩක් නෑ. ඉතින් අපි කිව්වා වී රැස් කරන අයට ලක්ෂ 20 30 වුණත් අපි ණය දෙන්නම්. ඔයාලා වී ටික රැස් කරන්න. අනිත් බල ප්‍රදේශයෙන් එළියෙන් ඇවිල්ලා ගන්න මිනිස්සුන්ට වැඩිය රුපියලක් හරි වැඩියෙන් වී ටික ගන්න. එතකොට ගොවියන්ට අපි කිව්වා ඔයාලා ට්‍රැක්ටර් වලට එහෙම ගෙවන්න සල්ලි ඕන නම් ලක්ෂ 2ද 3ක්ද අපි ඒ සල්ලි දෙන්නම්. ඔයාලා මාස 6කින් පස්සේ හරි කමක් නෑ වී ටික තියාගෙන ඒවා ඊට පස්සේ වැඩි මිලක් ආවට පස්සේ ගෙවලා අපේ සල්ලි ටික බේරන්න. අපි ඒකට අඩු පොලියට ඔයාලට පහසු ආකාරයට ගෙවන්න පුළුවන් ආකාරයට මාස 6ද අවුරුද්දද හදලා දෙන්නම් කියලා එයාලා අදහස් ගත්තා. ඒත් එක්කම අපි දැක්කා වී මිටියක් නිකන් විකුණනවට වැඩිය මේක සහල් බවට පත් කරනකොට ලැබෙන ආදායම කීයක්ද කියලා. එතකොට ගොවියා දැනගත්තා මේක නිකම්ම විකුණනවට වැඩිය හාල් කරපුවාම කොච්චර ආදායමක් ලැබෙනවද කියලා වෙනස දැනගන්න හම්බුණා. මෙම නිෂ්පාදනයන් එක් එක් ගොවියන්ගේ විවිධාකාරයි තමා. ඒ වුණත් අපි මේ තැන්වීම සඳහා අවශ්‍ය ප්‍රමිතිය පසුඅස්තනු තාක්ෂණය හරහා තමා අපි එකම ප්‍රමිතියකට මේ තම්බන්න. ඒකට අපි ඒ තැන්වන කර්තව්‍ය කරන ගොවි පිරිසට අපි දීලා තියෙන බොයිලේරු. එකම බොයිලේරු වර්ගයක්. ඒ අය ඒ වී තම්බනකොට ගන්න මේවා පොඟවන කාලය, ඊළඟට ඒක භාවිතා කරන ආකාරය පිළිබඳ උපදෙස් දීලා තියෙනවා. ඒකට ඒ අනුගමනය කරන්න ඕනේ. ඊළඟට මේ ගොවියෝ කණ්ඩායම් එක එක ගොවියට එක එක අංක දීලා තියෙනවා අපි මේ නිෂ්පාදනය හඳුනා ගන්න. ඊළඟට ඒ නිෂ්පාදනයන් එක එක ගොවියෝ කරන සාම්පල් අරන් අපි. පසුඅස්තනු තාක්ෂණ ආයතනයට දීලා ප්‍රමිතියක් බලලා තියෙනවා මේ වගේ මොනවාද අඩුපාඩු වෙලා තියෙන්නේ, මොකද්ද වෙන ප්‍රමිතිය මොකද්ද කියන එක අපි හොයලා තියෙනවා. ඒ හින්දා හැමෝටම එකම ආකාරයෙන් මේක ක්‍රියාවට නංවන්න අපි මඟ පෙන්නලා තියෙනවා. ඒ නිසා ඒ බ්‍රෑන්ඩ් එක අපෝසන සහල් එක නිවැරදිවම වෙළඳ පොළට හැම කෙනාටම එකම විදියට ලැබෙනවා. Storing paddy and making rice instead of selling the harvest immediately after the reaping is a major leap for farmers. With the technical knowledge gained from the post-harvest technology, continuous motivation and encouragement of the Sanasa Business Incubation Center or CEFEC, and the support provided by their own credit cooperative society, the farmers started their rice-making project with confidence. පෝෂණ සහල් ව්‍යාපෘතිය අපිට ඇත්තටම ලොකු දෙයක්. මොකද දැනට ගුණාත්මක තත්ත්වයෙන් අඩු සහල් තමා බොහෝ දුරට නිපද වෙන්නේ අපි කාගෙත්. ඒ තත්ත්වය එච්චර ගුණාත්මක නෑ. මොකද දැනට රටේ නොයෙක් ලෙඩ රෝග බහුල වෙමින් පවතිනවා. ඉතින් ඒවට බොහෝ දුරට හේතු වෙන්නේ ඔය ගුණාත්මක තත්ත්වයක් නැති සහල් විතරක් නෙමෙයි, එළවලු වර්ග වුණත්. ඉතින් ඒක නිසා ගුණාත්මක තත්ත්වයේ සහල්වත් අඩු ගානේ නිෂ්පාදනය කරගන්න පුළුවන් නම් ඒක අපිට ලොකු සහනයක් වෙනවා අපේ ඉදිරි පරපුරට. අපේ අය විවිධ කෙම් ක්‍රම තමා භාවිතා කරන්නේ. ඒ අනුව තමා ගොවිතැන කරන්නේ. අපි කෘමිනාශක භාවිතා කරනවා බොහෝ දුරට අඩු. සනසෙන් ලොකු සහයෝගයක් දෙනවා මේ ව්‍යාපෘතිය සාර්ථකව කරගන්න. අඩු පොලී ණය දෙනවා. අපට විශේෂයෙන් වෙළඳපළ නැතිකම තමා තියෙන්නේ. ඒකට හරියාකාර විසඳුමක් දුන්නොත් අපේ අය මේකට පෙළඹිලා මේ ව්‍යාපෘතිය දිගටම කරනවා කියන එක මට විශ්වාසයි. ක්වොලිටි එක ගැන උපරිමයෙන්ම වග කියනවා. මොකද මා වසවිසෙන් තොරයි. තෙල් ගැසීම වසවිස නැහැ. දැන් ගොඩක් මැස්සන්ගෙන් අර එහෙම ආරක්ෂා කරගන්න මඩු මල් ගහනවා. මඩු මල් කපලා මඩු මල් කෑලි ගහනවා. අර කුයිල එනකොට සත්තු එන්නේ නෑ. මැහි තෙල් ගහන්න උවමනාවක් නෑ, අවශ්‍යතාවයක් නැහැ. එහෙම තමයි ඉතින් පාලනය කරගන්නේ කෘමි සතුන්ගෙන් ආරක්ෂා කර ගැනීම සඳහා. මම දැනට අහුගොඩ සණස සමිතියේ පෝෂණ සහල් වැඩසටහනට බැඳිලා ඉන්නවා. මමත් ඒකේ සමාජිකාවක්. අපි මේ විනාඩි 20ක් තම්බගත්තු මේ වී මේ අවුවට දාලා තියෙන්නේ. ඊට පස්සේ බාපු ගමන්ම අපි කරන්න ඕනේ මේක තුනි කරගන්න. මොකද නැත්තම් තැම්බීමේ වැඩි වීමක් සිද්ධ වෙනවා. ඒ හින්දා තුනි කරලා අපි මේ අවුවේ වේලා ගන්නවා. වේලගෙන අපි බලන්න ඕනේ මේ හාල් ඇටේ රබර් ප්‍රමාණයට එනකම් වේලා ගත්තාම හපලා බලන්න ඕනේ. එතකොට රබර් ප්‍රමාණය වගේ ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ අපි මේක ආයේ ගොඩ ගහනවා. ඔය ගොඩ ගහලා පැය දෙකක් මොකෙක් පැදුරකින් හරි මොකෙකින් හරි වහලා තියාගන්න ඕනේ. ඒ තියාගත්ත පස්සේ පැය දෙකකින් පස්සේ නැවත වතාවක් ආයේ තුනී කරනවා මේ අවුවේ. ඒ තුනී කරලා ඉවරලා යාන්තම් ටස් ගාලා හැපෙන ප්‍රමාණයට ආපුහම ගොඩ දාගන්න ඕනේ. ඒ ගොඩ දාගෙන පවනේ දවසක් විතර තියලා තමයි මේ හාල් ටික අපි කොටා ගන්න ඕනේ. මොකද අපි කඩවල් වල තියෙන හාල් වගේ නෙවෙයි මේ හාල අපට තියාගන්න අමාරුයි. අපි කිසිම කෘත්‍රිම දේවල් දාන්නේ නෑ. කල් තබා ගැනීමේ දේවල් දාන්නේ නෑ. ඒ හින්දා මේකේ හාල් ඇටේ වියලන ගතිය වැඩි වෙන්න ඕනේ. ඒ හින්දා තමා අපි දවස් දෙකක් මේ මද පවනේ තියලා තමා මේ හාල් කොටා ගන්නෙ. එහෙම වුණාම අපට මාස දෙකක් විතර මේ හාල් එක තියාගන්න පුළුවන්කම ලැබෙනවා. වී ඇටේ පොඟන්න දාන තැන ඉඳන් අපේ කාන්තාවන්ගේ ශ්‍රමය තමා මෙතෙන්ට දායකත්වය ලබා දෙන්නේ. අපි මෙතෙක් කල් කරේ අපි නිෂ්පාදනය කරන වී ටික ලොකු මුදලාලි කෙනෙකුට දීලා මුදලක් ලබා ගන්න එක අපේ බලාපොරොත්තුවක් තියෙනවා. අපි 10 දෙනෙක් පමණ එකතු වෙලා කරන මේ වැඩසටහන ඒක දකින්නකොට ගමේ අනිත් ගොයියොත් එකතු වෙලා වී විකුණන ගොයියන් නෙමෙයි සහල් විකුණන ගොයියන් බවට පත් කරගන්න හැකියාව ලැබේ කියලා සිතනවා. දැනට අපි සමාජිකව 75ක් වගේ තමයි ඉන්නේ. ඒකෙන් 15ක් මේ තම්බල කෙලින්ම හාල් දෙනවා. ඒගොල්ලන්ට අපි බොයිලරු 14ක් ලැබලා දීලා තියෙනවා. ඊට අමතරව ඒ සංසද ජාත්‍යන්තර ආයතනයෙන් අපිට ණය මුදලක් ලැබුණා අඩු පොලියකට කෙටි කාලීනව ඒක ගෙවලා අවසන් කරා. ඊට පස්සේ දැන් මේ වී මුවලක් ගන්න අපිට මුදල් වෙන් කරලා ලැබිලා තියෙනවා. ඒකත් දැන් අපි ඉදිරියේදී ක්‍රියාත්මක කරන්න බලාපොරොත්තු වෙනවා. මොකද දැනට එක එක්කෙනාගේ මුවල වලින් වී කොටන්නේ. එතකොට එතන අපිට මේ නිෂ්පාදන පිරිවැය අඩු කරගන්න පුළුවන් ක්‍රමයක් වෙනවා. දැනට ඉහළම ගුණාත්මක භාවයෙන් ඉතාම පිරිසිදු භාවයෙන් යුක්තව තමයි මේ සහල් නිෂ්පාදනය කරන්නේ. අපේ සමිතිය ලොකු උත්සාහයක් දරනවා. මොකද මේක දීප ව්‍යාප්ත මට්ටමින් ඉදිරියට පවත්වාගෙන යන්න. මේ වාගේ වැඩසටහන් කරලා මේ රටට දායක වෙන්න හොඳ ගුණාත්මක සහල් නිෂ්පාදනයක් කරන හොඳ සංවිධානාත්මක ගොවි පිරිසක් ඉන්න ගමක් හැටියට ඉතා පෝෂණ තත්ත්වයෙන් යුතු සහල් නිෂ්පාදනය කරගන්න ලැබීම අපිට ලොකු සතුටක්, ලොකු භාග්‍යයක්.. The next challenge of the Poshana Sahal was marketing. Sanasa International looked into the cooperative network once again for a solution. 20 urban cooperatives in the Colombo district were selected to establish a consumer program for their members and provided with awareness and training on the importance of eating healthy food and supporting the local food production processes. As a result, Malabe East Sanasa Cooperative Society started their consumer program by providing their members with healthy rice produced by Ahugoda Society. අපි සාමාන්‍යයෙන් කරන කොහොමඩත් වැඩසටහනක් තියෙනවා, කාර්තු සැරයක් භාණ්ඩ මල්ලක් ලබා දීමක් කරනවා. මේ භාණ්ඩ මල්ලේදී බෙදා දීමේදී දැනගන්න ලැබුණා අපේ සුහුරු ගොවියා වැඩසටහන හරහා කරන මේ සත්කාරයක්. මොකද රසායනික බෙහෙත් පහ පොහොර අවම කරලා හදන පෝෂණීය සහල් වැඩසටහන. ඉතින් ඒක අපි දායකත්වය දුන්නොත් මේ වැඩසටහන වඩාත් ඵලදායී වෙයි කියලා හිතුණා. මොකද මට හිතෙනවා අපි කතාවක් තියෙනවානේ, ඉස්කෝලයක් හැදුවාම හිරගෙවල් 100ක් විතර වහන්න පුළුවන් කියලා. මේ වගේ අපිට ඉස්පිරිතාල වහන්න නෙමෙයි බලාපොරොත්තු වුණා. නමුත් මම ඉස්පිරිතාල වලට යන ප්‍රමාණය අඩු කරගන්න පුළුවන් කියලා මට හිතෙනවා. මේ මම අපි කට්ටියම හිතුවේ ඒකයි. සංක්‍රමණික පිරිසක් වැඩි මේ පැත්තේ. ඉතින් ඒගොල්ලෝ හුඟක් වෙලාවට හොයන්නේ අර සුද්ධ කරලා තියෙන ලස්සන හාල් වාගේ වැඩි හොයන්නේ. ඉතින් ඒ නිසා ඒ වගේ අභියෝගත් එක්කලා නමුත් කරුණ අවබෝධ කරලා දීලා සමාජිකව කැමති කරගන්න පුළුවන් වුණා මේ වැඩේට. ඉතින් ඒ නිසා ඉදිරියටත් දිගටම මං හිතනවා කරගෙන යන්න සහ තවත් සමිති වලට යම් පණිවිඩයක් ලබා දෙනවා. මේ පණිවිඩය ලබා දෙමින් මේ තුලින් සමුපකාරය කියන එකේ සැබෑ අරුත වටහා දෙන්න පුළුවන් වෙනවා මම හිතන්නේ. සනස අපේ නායකතුමා කිරිවන්දිනේ මැතිතුමාගේ සංකල්පයක් අනුව බිහි වෙච්ච සනස සමිතිය අද වෙනකොට හුඟක් දුරට ඒ තත්ත්වයට පත් වෙලා තියෙනවා. ඉතින් ඒ තුමාගේ අප්‍රතිහත ධෛර්යය, උට්ටාන වීර්යය එක්ක කැටි කරලා මේ සනස ව්‍යාපාරය ගෙනිච්චා. මට සන්තෝසයි එතුමා එක්කලම මේ එතුමාගේ ශක්තිය ඒ ඥානවල තියෙනවා. එතුමාගේ දියණිය සාමදානී ගිරිවන්දිනේ මැතිණිය මේ සඳහා මුල් වෙලා ඉන්නවා. ඉතින් අර ඒ ඥානත් එක්කලම මම හිතනවා එතුමියත් අත් නොහැර මේ වැඩේ සඳහා වෙහෙසෙනවා. ලංකාව පුරා යම් ප්‍රවණතාවයක් රැල්ලක් මේ වෙනකොට බිහි වෙමින් පවතිනවා දේශීය දේවල් ගැන. ඒ ප්‍රවණතාවයේ රැල්ල අපිට හරි පැත්තට හරවා ගන්න අපි ඒකට දායක වෙන්න ලැබුණොත් ඒකත් ලොකු ශක්තියක් කියලා මම විශ්වාස කරනවා. Producer cooperatives with great enthusiasm and commitment got ready to send their produce to their fellow urban cooperatives in the city. Finally, the happy day that all waited for has dawned. හරිම සතුටුදායක දවසක් අද. මං හිතන්නේ සනස ව්‍යාපාරයේත් සුවිශේෂී දවසක් කියලා කියන්න පුළුවන්. අද වෙනකොට ලංකාවේ මේ වාගේ පෝෂණ හාල් සන්නාමයෙන් වෙළඳ පොළට හාල් සපයන්න සමිති 8ක් ලෑස්ති වෙලා තියෙනවා. පොල් පිටිගමින් සමිති දෙකකුත්, පොල්ගහවෙලින් සමිති පහකුත්, වැල්ලවායෙන් එක සමිතියකුත්. ඔබතුමන්ලාට කියන්න මං සතුටු වෙනවා මේ සමිති වලට සම්බන්ධ වෙලා ඉන්න ගොවියන් වී කෙලින්ම ගෙනල්ලා බොයිලර් එකකට දාලා එක තැනකින් මෝලකින් තම්බලා ගේනව නෙවෙයි. 80ක් විතර කාන්තාවෝ 51 දෙනෙක් ඒගොල්ලන්ගේ පුංචි බොයිලර් වලින් ගමේ තියෙන වී ටික එකතු කරලා විධිමත් ක්‍රමයකට පසු අස්වනු තාක්ෂණ ආයතනයෙන් ගත්ත දැනුම ඇතුව විධිමත් විදියට සකස් කරලා ගමේ සමිතියේ මෝලෙන් කොටලා තමයි මෙතෙන්ට ගේන්නේ. එතකොට ඕගොල්ලන් මේ අද දවසේ මිලදී ගැනීමට එකඟ වීම නිසා 51 දෙනෙක්ට රස්සා දෙන්න පුළුවන් වුණා. ගොවියෝ අවම වශයෙන් 200කට විතර නිශ්චිත වෙළඳ පොළක් හම්බ වුණා. නිකම්ම වී වැව්වා, වී විකුණුවා නෙවෙයි. දැන් සනස ව්‍යාපාරයේ කොළඹ ඉන්න ඒගොල්ලන්ගේ හිතවත් සමාජික කණ්ඩායමකට කණ්ඩ දෙන්න ඒගොල්ලන් වවනවා. ඒක සනස ව්‍යාපාරයේම සමාජිකාවෝ 51 දෙනෙක් තම්බනවා. සමිතියෙන් කොටනවා. ඔබතුමන්ලට පැකට් හැටියට මෙහෙට එනවා. සභාපතිතුමා හිටපු නිසා මිලදී ගන්න පුළුවන් වුණා ඒක. It is not easy to find a stable market to sell rice produced at small scale few villages. As a solution, Sanasa International invited other cooperatives to produce rice under the brand started with Ahugoda Sanasa, Poshana Sahal. මෙම සුහුරු ගොවි වැඩසටහන පිළිබඳව මම දැනුවත් වුණේ කුරුණෑගල පැවති දැනුවත් කිරීමේ වැඩමුළුවකදී. ඊට අමතරව සනස පුවත්පතේ මේ සම්බන්ධව ලිපියක් පළ වුණා. මම දකිනවා මේ වැඩසටහන ඇත්තෙන්ම වෙළඳපොළ ඉලක්ක කරගත් වැඩසටහනට වඩා පෝෂණය හා සම්බන්ධ සුවිශේෂ වැඩසටහන. ඉතින් ඒ නිසා සනස සමිතියක වගකීම වෙන්නේ මා හිතන්නේ කුමක් හෝ අරමුණකට ණය දෙනවට වඩා මේ වගේ. තිරසර වැඩසටහනකට යොමු කරන එකයි කියන එකයි මගේ දැක්ම. ඇත්තටම වෙළඳ පොළේ දැන් ලොකු ප්‍රශ්නයක් තියෙන බව අපිට පැහැදිලි. සහල් පිළිබඳව, ඒ කියන්නේ ප්‍රශ්නයක් කියන්නේ හොඳ සහලක් නැති බව. ඒ නිසා අපි බලාපොරොත්තු වුණා පෝෂණ සහල් නිෂ්පාදනය කරන්න. මේ වෙන විට අපේ ලොකු උනන්දුවක් තියෙනවා. පෝෂණ සහල් නිෂ්පාදනය කරන්න විතරක් නෙමෙයි, අපේ සමිතියේ සාමාජිකයන් 1000කට ආසන්න සංඛ්‍යාවක් ක්‍රියාකාරී සාමාජිකයන් ඉන්නවා. ඒ අය වී නිෂ්පාදනය නොකරන අයට වී තොග මුදල් ලබා දීමටත්, වී නිෂ්පාදනය නොකරන අය අපෙන් ඇනවුම් මේ වෙනටත් ලබාගෙන තියෙනවා අපිට සහල් මේ පෝෂණ සහල් ලබා දෙන්න කියලා. ඒ අනුව ගත්තාම අපේ මුළු සමිතියම මේ වැඩසටහනට ඒකාබද්ධ වෙලා තියෙනවා. It is important to recognize the teamwork of the leaders and the members of the Sanasa movement in the production of parboiled rice. They have proven once more that cooperative is not just a philosophy, but a way of life.